ආයිබෝන් ඔයාලට ඔන්න ඉතින් තවත් රස කෑමක් තමයි අද මම අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඉතාලියේ ඉපදුණු පීසා තමයි අද මම හදන්න යන්නේ. ඉතින් ඉතාලිය වගේම බටහිර රටවල ගොඩක් ජනප්‍රියයි. ඒ වගේ විතරක් නෙමෙයි අපේ රටේ දැන් ගොඩක්ම දෙනා ප්‍රිය කරන කෑමක්. ඉතින් මේක ඉතාලියේ උපන්වීම නිසාම යාලා මේකට එකතු කරනවා ඔලිව් ගෙඩි, ඔලිව් තෙල්, ඒ වගේම හර්බ් වර්ග තියෙන, ඒ කියන්නේ රෝස්මේරි, ඔරිගානෝ, බැසිල්, තයිම්, ඒ වගේ දේවල්. ඉතින් අපිටත් ඒව දාලා මෙහෙදි හදාගන්න පුළුවන්. ඒ වුණාට ඒක ගොඩක් වියදම් වැඩි, හැමෝටම හදන්න බෑ. ඒ හින්දා මම හැමෝටම හදන්න පුළුවන් විදිහේ රසම රස පීසා එකක් අද හදන විදිහ කියලා දෙනවා. ඉතින් පීසා ගත්තම ඒක කොටස් තුනක් තියෙනවා. අපි අවධානය යොමු කරන්න ඕන. ඒ කියන්නේ පීසා එකේ ප්‍රධාන කොටස් තුන තමයි පීසා ඩෝ එක, ඒ වගේම පීසා සෝස් එක, වගේම පීසා ටොපින් එක. ඉතින් මේ තුනම අද මම එකම වීඩියෝ එකකින් මේ වීඩියෝ එකකින් හරියටම හදන විදිය කියලා දෙනවා. ඔයාලා රැඳිලා ඉන්න මගේ channel එකත් එක්ක වගේ මගේ මේ වීඩියෝ එකත් එක්ක ඒ වගේම skip කරන්නේ නැතුව දිගටම බලන්න කියලා මම පුළුවන් නම් ආරාධනය කරනවා. එතකොට ඔයාලට මේකේ තියෙන හැමදේම හරියටම බලා ගන්න පුළුවන්. ඉතින් තව එකක් කියන්න ඕනේ, පීසා සාමාන්‍යයෙන් හදන්නේ oven එකේ. ඒ වුණාට ගොඩක් බෝඩ්ඩලා ඉන්න අයට, ඒ වගේම oven නැති අය ගොඩක් ඉන්නවා. ඉතින් ඒ හින්දා මම මේක ලිපේ හදන විදියකුත් කියලා දෙනවා. ඒ වගේම oven එකෙත් හදනවා. ඉතින් දෙවිදියටම අද හදනවා. ඉතින් අපි යමු ඉස්සෙල්ලාම පීසා ඩෝ එක හදන්නේ කොහොමද කියලා බලන්න. පීසා ඩෝ එක හදාගන්න මේ අවශ්‍ය ද්‍රව්‍ය ටික බලා ගන්න. ඉස්සෙල්ලාම මම සීනි තේ හැඳි දෙකක් දාගත්තා. ඒ වගේම කිරිපිටි තේ හැඳි දෙකයි. ඒ වගේම ඊගාවට යීස්ට් තේ හැඳයි. මේ තියෙන පොල් තෙල් ටිකක් එච්චර ඕන නැහැ. ඔයාලට ඔලිව් තෙල් තියෙනවා නම් ගන්න. ඔලිව් තෙල් තමයි නියමම ගන්න තෙල් වර්ගේ. නමුත් හැමෝටම ඔලිව් තෙල් නැති හින්දා මම පිරිසිදු සුදු පොල් තෙල් ටිකක් ගත්තා. ඉතින් මේ යීස්ට් තේ හැඳට මම සීනි තේ හැඳි දෙක දාලා ලා රස්නේ වතුර ටිකක් මේ දාන්නේ. ගොඩක්ම ලා රස්නේ වතුර ටිකක් දාගන්න. දාලා ටිකක් පිපෙන්න තියන්න. මොකද සීතල පළාත්වල ඉන්න අයට ලා රස්නේ ටිකක් වතුර ටිකක් දාගන්න ඕන. මොකද යීස්ට් ඇක්ටිව් වෙන්නේ මද රස්නෙට. ඒ වගේම පාන් පිටි කප් දෙකක් මම ගත්තා. පාන් පිටි කප් දෙකට ලුණු තේ හැඳක් දැම්මා. හොඳට බලා ගන්න ඩෝ එක හදා ගන්න විදිය. ඊට පස්සේ මම මේ එකතු කරේ කිරිපිටි ටික. කිරිපිටි තේ හැඳි දෙක. විනාඩි 5ක් විතර යනකොට යීස්ට් ටික ඇක්ටිව් වෙනවා මේ විදිහට. ඊට පස්සේ ඒකත් මම එකතු කරා. සමහර යීස්ට් තියෙන විනාඩි 10ක් විතර යනවා. යීස්ට් පරණ වෙලා නම් ඇක්ටිව් වෙන්නේ නැහැ, වතුර වගේ තියෙනවා. ඒ හින්දා ඒ ගැන පොඩ්ඩක් බලන්න ඔයාලා ගෙනාපු යීස්ට් වල කල් පැනලා එහෙම තියෙනවද කියලා. ඒ වගේම පිටි ඩෝ එක දැන් නීට් කරගන්න යන්නේ මම පොඩ වතුර දාලා. ඒකත් හොඳයි ඔයාලා ලා රස්නේ වතුර ගන්නවා නම්. මම කියන්නේ මේ ගොඩක් රස්නේ එහෙම නෙමෙයි, ලා රස්නේ වතුර ටිකක් ගන්න. ඊට පස්සේ හැන්දෙන් මේ වගේ මම මිශ්‍ර කරලා අතින් තමයි මේක අනා ගන්න වෙන්නේ. මොකද අපේ අතර තමයි මේකේ සංවේදීතාවය තේරෙන්නේ. පිටි ඩෝ එකේ වතුර ටික එකතු කරලා ඩෝ එක මේ විදිහට හදා ගන්න භාජනයම තමයි මම ඉස්සෙල්ලම හදාගත්තේ. මේ විදිහට වතුර වැඩි කරගන්නේ නැතුව නොඇලෙන ගානට මේ විදිහට හදාගන්න. ඊට පස්සේ වලට තියෙන ටේබල් එකක හරි බෝඩ් එකක හරි මොකක හරි පිරිසිදු තැනක මේක නීට් කරගන්න ඕන හොඳට. මම මෙතන ගත්තේ මෙතන මගේ ගොඩක් පිරිසිදු තැනක් හින්දා. ඇලෙන ගතියක් එනවා නම් මේ විදිහට පාන් පිටි ටිකක් දාගන්න. ඉතින් බෝඩ් එකක් ගත්තත් ඔයාලා මොකක් හරි පිටි ඩෝ එක අනා ගන්න තැනක් තියාගන්න. ඊටමත්ම පිරිසිදු ඒක තියාගන්න ඕනේ. ලී බෝඩ් වල සමහර වෙලාවට පැලුම් අතර පිටි හිර වෙලා හරි වෙන මොනවා හරි හිර වෙලා විස බීජ රැඳෙන්න පුළුවන්. මේ වගේ තැනක් තියෙනවා නම් ගොඩක් හොඳයි. දාර නැහැ, කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ බලා ගන්න මම මේ පිටි ඩෝ එක අනන විදිය. මම ඒක අතින්මයි මේක නීට් කරගන්නේ. මට අත් දෙක පාවිච්චි කරන්න බෑ, මොකද මට ඒක හුරු නැහැ. අනිත් අත තියෙන්න ඕනේ මොනවා හරි අල්ලන්න. එහෙම අත සෝද කරන්නත් බෑනේ. ඒ හින්දා මම ඒක අතින්මයි මේක නීට් කරගත්තේ. ඊට පස්සේ ඒක විනාඩි 10ක් විතර නීට් කරගන්න ඕගොල්ලෝ. 10ක් 15ක් කරන තරමට හොඳයි. මම ඊට පස්සේ පොල් තෙල් ටිකක් මේ විදිහට තවරලා භාජනයක ඔයාලා ඔලිව් තෙල් තියෙනවා නම් ගන්න. මේ විදිහට මේක පිටි ඩෝ එකෙත් පිටි ඩෝ එකෙත් හොඳට තෙල් තවරලා මේක හුලන්න වදින්න වහලා තියන්න ඕනේ. ඔයාලා තෙතරදි කෑල්ලකින් වහනවා නම් ගොඩක් හොඳයි. වේලෙන්න දෙන්න එපා.
මේ විදිහට මම මේකෙන් වාතය ඇතුළු වෙන්නේ නැති හින්දා මේ විදිහට සීල් කරලා වහගත්තා. ඊට පස්සේ මේක තියන්න ඔයාලට තියන්න පුළුවන් තරමක් වෙලා තියාගන්න. පැය 4-5ක් වුණත් කමන අතර ගොඩක්ම සොෆ්ට් වෙනවා ඩෝ එක. ඊට පස්සේ මම පීසා සෝස් එක තමයි දැන් හදන්න යන්නේ. ඉතින් මම කව කොටස් 3ක් තියෙනවා කියලා. දැන් ඩෝ එක හදලා අපි පිපෙන තියව දැන් පීසා සෝස් එක. ඒකට මම ගත්තේ සුදු ලුණුයි, බී ලුණුයි, කරපිංචයි හීනියට කපලා තෙල් ටිකක් දාලා ඒකට දාලා බෙදගත්තා. ඊට පස්සේ කෑලි මිරිසුයි, රතු මිරිස් කුඩුයි තේ හැඳ දාගත්තා. ඔයාලට මේක ටිකක් වැඩි කරගන්න මිරිස් හැර ගොඩක් ඕන නම්. ඊට පස්සේ තක්කාලි සෝස්. ඉතින් මම තක්කාලි සෝස් ගෙදර හැදුවා. ඔයාලට ලින්ක් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඔයාලා බලන්න. ඉතින් ඉක්මනට මම කරන්නේ වීඩියෝ එක ගොඩක් දිග වැඩි වෙන හින්දා ඔයාලට තේරෙනවා ඇති කියලා මම හිතනවා. මේ හදන්නේ පීසා සෝස් එක. ඉතින් මේ විදිහට සුදු ලුණු කරපිංච ටික බැදෙනකොට දාලා සෝස් ටික දාලා කලවම් කරලා ලුණු ටිකක් දාගන්න. මෙතන මම අරන් තියනවා චිකන් කටු ඉවත් කරපු කුකුල් මස් ටිකක්. මම ලුණු ගම්මිරිස් දාලා තියෙන්නේ. මේක තඹ ගන්න ඕනේ දැන්. මේවා ප්‍රමාණවල් කියන්න ඕන නැහැ. ඔයාලට තියෙන ප්‍රමාණවල් වලින් ගන්න. ඒ වගේමයි මේ තියෙන බී ලුණු, රක්කාලි, මේ තියෙන චීස්, චෙඩර් චීස් තමයි මට තිබුණේ. මොසරෙලා චීස් තමයි ගන්න ඕනේ. මට තිබුණ එක තමයි මම මේ ගත්තේ. මොසරෙලා චීස් තිබුණේ නැහැ. ඔයාලට මොසරෙලා චීස් හදා ගන්න පුළුවන්. මම වීඩියෝ එකක් කළා ඒක බලලා චීස් ගෙදර හදා ගන්නත් පුළුවන්. මම මේ චීස් එක අරගෙන මේ විදිහට කෑලි කපා ගත්තා. චිකන් ටික මේ විදිහට තඹ ගත්තා. මේ තියෙන්නේ හදාගත්ත පීසා සෝස් එක. ඉතින් මම තක්කාලි, බී ලුණු, මිරිස් මේ විදිහට කපා ගත්තා. දැන් තව මම පොඩි ලෑල්ලක් අරගෙන ඒකේ ගෑව පොල් තෙල් ටිකක් දැන් පැයක් විතර මේක පිපෙන්න තියුවා මම. දැන් හොඳට මේක සොෆ්ට් එකට තියෙනවා. මම කිව්වා ඔයාලට ලිපෙත් හදනවා, බන් එකෙත් හදනවා කියලා. ඉතින් ලිපේ හදන එක තමයි ලැහැත්ති කරගන්න යන්නේ මම ඉස්සෙල්ලම. ඔයාලා හොඳට බලා ගන්න. මේ තියෙන්නේ පිපෙන තියලා මම එකෙන් පිටි ගුලියක් කඩලා ගත්තා. මේ තියෙන්නේ මම ගෙදර තියෙන රයිස් කුකර් එකක ස්ටිමර් කෑල්ලක්. මේක තමයි මම හදන්න යන්නේ. ඔයාලට තියෙනවා නම් පීසා තැටියක් ඒක ගන්න. ඉතින් ගෙදර තියෙන භාවිතා කරන අහක දාලා තියෙන එකක් වුණත් පිරිසිදු එකක් තියෙනවා නම් මේ විදිහට ගන්න පුළුවන්. මේ විදිහට පිටි ඩෝ එක ගොඩක් ඒ ගත්ත පිටි ගුලිය තුනී කරන්න එපා. මේක ඇතුළට දාලා මම ඊට පස්සේ ඒකේ ප්‍රමාණය එනකන් ටිකක් තුනී කරගන්නවා. ඒ වගේම ගන්න තැටිය බටර් හරි තෙල් හරි ගාලා ගන්න. නැත්තම් ගලව ගන්නකොට ටිකක් කරදර වෙනවා. නාස්ටික් තැටියක් නම් ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ විදිහට ඒකේ ගානට මම හදාගත්තා. දැන් ඔන්න අපේ ලිපේ oven එක හදාගන්න තමයි යන්නේ. ඉතින් ඉස්සෙල්ලාම මම මේ විදිහේ පරණ භාජනයක් තමයි මම නම් තියුවේ. තියලා ලුණු ටිකක් දාගත්තා. ඔයාලට පෙවුණනේ ප්‍රමාණය. ඒ ප්‍රමාණයට දාගන්න. ඊට පස්සේ ඒක ප්‍රී හීට් වෙන්න තියන්න. තියලා අපිට දැන් මේකේ මම කියවනේ තව කොටසක් තියෙනවා කියලා. ඉතින් අපි දැන් සෝස් එක හැදුවා, ඩෝ එක හැදුවා. දැන් තියෙන ටොපින් එක. ඉතින් මම හදාගත්ත පීසා සෝස් එක මේ විදිහට මේ රොටිය තවර ගන්නවා. ඉතින් මේ විදිහට හැමතැනම මේක ගා ගන්න. ඔයාලට පින්සලකින් ගා ගන්නත් පුළුවන් ඕනනම්. ඉතින් මේ තියෙන පීසා සෝස් එක. ඊට පස්සේ පීසා ටොපින් එක කියන්නේ අපි මේකට දාන්න උඩින් දාන්න සකස් කරගත්තු ද්‍රව්‍ය ටිකට. මේ තඹගත්ත චිකන් ටික කටු ඉවත් කරලා තඹගත්ත ටික ඒක තව පොඩි කෑලි වලට කඩා ගන්න ඕන නම් මේ විදිහට කෑලි කඩලා දා ගන්න. ඉතින් ඔයාලට වෙජිටේරියන් අයට වෙජිටේරියන් පීසා එක මම ඊළඟට කරන්නම්. මම මේක මූලික පීසා එක හින්දා මේ විදිහට කරන්නේ. ඊට පස්සේ කෑලි කපාගත්ත චෙඩර් චීස් එක. ඉතින් ඔයාලට චීස් ඕන එකක් මේකට ගන්න පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නැහැ. කඩේ තියෙන හැපි කව් චීස් හරි කමන්නේ මේක ගන්න පුළුවන්. චීස් නැතුව හදන විදියකුත් තියෙනවා. මම මේකත් කරන්නම්. ඊගා වීඩියෝ එකකින් චීස් නැතුව ඊටත් වඩා රසට හදන්න පුළුවන් චීස් නැතුව. ඉතින් ඊට පස්සේ තක්කාලි ලුණු මේ විදිහට මේකේ ලස්සනට අතුර ගන්න. අමිරිස් ටික අන්තිමට දැම්මා. මම ඉක්මනින් කරන්නේ මේකේ ගොඩක් වැඩ තිබුණ හින්දා වීඩියෝ එක ගොඩක් තික් වෙනවා ඒකයි. ඊට පස්සේ අන්තිමටම චීස් ටිකක් මේ විදිහට දාගන්න. ඉතින් ඔයාලට නිදහස තියෙනවා. ඔයාලට කැමති දේවල් දාගන්න මේකට. ඉතින් මේ තියෙන්නේ මම ලිපේ හදන්න තියාගත්ත පීසා එක. ඉතින් දැන් ඔන්න විනාඩි 5ක් විතර මේක හොඳට රත් වෙලා තියෙන්නේ. අත බලාගෙන පරිස්සමෙන් මේ විදිහට රැඳුමක් තියලා මේක තියාගන්න. මගේ අතත් චුට්ටක් පිච්චුණා. මේක තියන්න ගිහිල්ලා වලට උපකරණයක් තියෙනවා නම් ඒකෙන් දාගන්න මේකට. ඉතින් ওই විදිහට දාලා මේක වහලා තියන්න ඕන. ඊටාමත්ම අඩු ගින්දරෙන්
අවන් එක වගේ නෙමෙයි. මේක ගොඩක් වෙලා යනවා විනාඩි 40ක් 45ක් විතර යනවා. ඉතින් මේක තමයි මම අවන් එකේ පීසා එක හදන්න ගත්තේ. මේකත් රයිස් කුකර් එකක ස්ටීමර් කෑල්ල. ඉතින් හිල් තියෙන්නම කියලා එකක් නැහැ. වලට පීසා තැටියක් තියෙනවා නම් ගන්න. එහෙම නැත්නම් මේ වගේ රවුන්ඩ් තැටියක් මොකක් හරි අරගන්න. ඉතින් ඒකත් ඒ විදිහටම මම අතර ගත්තා. ඊට පස්සේ මම මේක අවන් එකේ දැම්මා. මේක ප්‍රී හීට් වෙන්න තියලා සෙල්සියස් අංශක 200ට විනාඩි 9ක් 10ක් වත් යන්නේ නැහැ. විනාඩි 8ක් විතරයි. සමහර අවන් වල වෙනස් වෙනවා. 7ක් 8ක් 9ක් 10ක්. ඔය අතරේ ඉක්මනින්ම බේක් වෙනවා. ඉතින් මේ තියෙන්නේ මම මේ විදිහට අවන් එකේ හදාගත්ත පීසා එක. ඉතින් ලිපේ හදපු පීසා එක තමයි මේ තියෙන්නේ. ඒකත් දැන් හරි. චීස් එක දිය වෙලා නම් හොඳ සුවඳක් එනවා නම් ඒක තමයි පීසා එකේ හොඳම පදම. ඉතින් ඔයාලත් හදලා බලන්න. ලොකු මුදලක් දීලා කඩෙන් පීසා ගන්න ඕන නැහැ. ඉතින් ඒ වගේම මොසරෙලා චීස් ගන්න. එතකොට තමයි හොඳට ඇදිලා ඉන්නේ. කපනකොට ලස්සනට. මට තිබුණේ චෙඩර් චීස් එක හින්දා තමයි මේක ගත්තේ. ඉතින් ඔයාලා බලලා හදන්න. රසම රසයි. මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න subscribe කරලා නැත්නම් subscribe කරලා ඒ වගේම bell icon එකත් click කරලා like එකක් දාලා comment එකක් දාලා share කරන්න. නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලට සුබ දවසක් කියලාම ප්‍රාර්ථනා කරනවා.